ඔයා කැමතිද ඔයාගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එකෙන් පොඩි පොඩි ගේම් ගහලා මාසෙට ලක්ෂයක් දෙකක් ලේසියෙන් හොයන්න? මේ සයිට් එකේ නම 888 ස්ටාර්ට්. ඔයා තවමත් මේ සයිට් එකට රෙජිස්ටර් වෙලා නැත්නම් මේ වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙන වීඩියෝ එක බලලා ඔයාට පුළුවන් හරියටම ඇකවුන්ට් එකක් හදාගන්න. ඒ වගේම 888 ස්ටාර්ට් සයිට් එකට ඩිපොසිට් විත්ඩ්‍රෝ ඉතාමත් විශ්වාසයෙන් කරගන්න මේ දාලා තියෙන WhatsApp එකට මැසේජ් කරන්න. හොඳයි, අපි අද බලමු හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් සුපිරි ගේම් එකක්. මේ විදිහට ඔයා යන්න ඔයාගේ 888 සයිට් එකට ගිහිල්ලා මෙනු බටන් එක ටච් කරන්න. ඊළඟට කැසිනෝ කියන එක ටච් කරන්න. ඊළඟට ස්ලොට් එකේ සර්ච් බාර් එකට ගිහිල්ලා සර්ච් කරන්න ටවර් රෂ්. මේක මේ විදිහට හරියටම සර්ච් කරන්න, නැත්නම් ඔයාට මේ ගේම් එක බලා ගන්න විදිහක් නෑ. මේ එන ගේම් එක තමයි අපි අද ප්ලේ කරන්නේ. මේ ගේම් එකේදී ඔයාට ඔයාගේ ඇකවුන්ට් එකේ බැලන්ස් එක රුපියල් විදිහට නෙමෙයි යූරෝ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ ඇකවුන්ට් එකේ රුපියල් 3000ක් තිබ්බොත් සාමාන්‍යයෙන් යූරෝ එකක් කියන්නේ රුපියල් 300ක් වගේ. ඒ කියන්නේ යූරෝ 10ක් විදිහට තමයි ඔයාගේ ඇකවුන්ට් එකේ පෙන්වන්නේ. ඒ වගේම මෙතන ඔයාට එක බෙට් එකකට බිංදුවයි දශම එකක් විදිහට යූරෝ දාන්න පුළුවන්. ඒ කියන්නේ රුපියල් 30න් විතර ඔයාට මේකේ බෙට් එකක් පටන් ගන්න පුළුවන්. ඒ වගේම මෙතන මේ ඕල් ඉන් කියන එක ටච් කරත් ඔයාගේ ඇකවුන්ට් එකේ තියෙන මුළු බැලන්ස් එකම ඔයාගේ බෙට් එකට වැටෙනවා. මෙතන මං දැන් යූරෝ බිංදුවයි දශම එකක් මගේ බෙට් එකට ප්ලේස් කරා. ඊළඟට බිල්ඩ් කියන එක ටච් කරනවා. දැන් ඔයා දකින්න ඇති මගේ ප්‍රොෆිට් එක එකයි දශම නවයේ ගුණාකාරයකින් වැඩි වුණා. මම දැන් මේ මෙතන බිංදුවයි දශම එකයි බෙට් එකට මට කෑෂ් අවුට් එක ලබා ගන්න පුළුවන් බිංදුවයි දශම දහනමයක් විදිහට. එහෙම නැත්නම් ඉස්සරහට යන්න නම් මෙතන මේ බිල්ඩ් කියන එක ටච් කරලා මට ඉස්සරහට යන්න පුළුවන්. මට ප්‍රොෆිට් එක ඇති වගේ නම් මේ විදිහට කෑෂ් අවුට් එක ලබා ගත්තම ඒ බැලන්ස් එක මගේ මේන් බැලන්ස් එකට එකතු වෙනවා. ඊළඟට නැවතත් මම මේ විදිහට බිල්ඩ් කියන එක ටච් කරා. දැන් මගේ ප්‍රොෆිට් එක එකයි දශම හැත්ත පහක් විදිහට වැඩි වුණා. මේ විදිහට මේකේ ප්‍රොෆිට් එක ලබා ගන්න පුළුවන්. මෙන්න මේ වයින් ස්ටෝර් එක උඩට මේ විදිහට ඔයාට තියෙන්නේ මෙන්න මේ බිල්ඩින් බොක්ස් ටච් කරන්න. හදිස්සියේ හරි මේ විදිහට මේ බිල්ඩින් බොක්ස් ප්ලේස් කරද්දි එක බිල්ඩින් බොක්ස් එකක් හරි පල්ලෙට වැටුනොත් ඔයාගේ අර බෙට් එකට දාපු ගානත් ඔයා ලොස් වෙනවා. දැන් මෙතන බිංදුවයි දශම හතලිස් පහක් විදිහටනේ පෙන්වන්නේ ප්‍රොෆිට් එක. ඉතින් බිංදුවයි දශම හතලිස් පහයි කියන්නේ මෙතන මගේ ප්‍රොෆිට් එක අඩු වෙනවා. යුරෝ 10ක් දැම්මොත් යුරෝ 5ක් විදිහට මේකේ කෑෂ් අවුට් එක අඩු වෙනවා. ඔයාට තේරෙන්නේ නැති. දැන් දකින්න ඇති මෙතන දෙකයි දශම එක ගුණාකාරයෙන් මගේ ප්‍රොෆිට් එක වැඩි වුණා. ඒ කියන්නේ මට මෙතන තව ඉස්සරහට යන්නත් පුළුවන් එහෙම නැත්නම් කෑෂ් අවුට් එක ලබා ගන්නත් පුළුවන්. ගොඩක් දුර යන්න එපා. මේකේ ටික දුරක් ගිහිල්ලා ඔයා කෑෂ් අවුට් එක ලබා ගන්න. ඒක ලොස් වුණා. මං දැන් මෙතන බිංදුවයි දශම දෙකක් විදිහට යුරෝ බෙට් එකට ප්ලේස් කරා. මෙතන මේ එකේ ගුණාකාරය කියන්නේ ඔයාගේ ප්‍රොෆිට් එක වැඩි වෙන්නේ නෑ. ඔයා දාපු බෙට් එක ඒ විදිහටම ඔයාට කෑෂ් අවුට් එක ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඉස්සරහට යන්න පුළුවන්. මෙතන දැන් බිංදුවයි දශම පනස් පහයි කියන්නේ මගේ කෑෂ් අවුට් එක භාගයකින් අඩු වුණා. මෙතන බෙට් එකට දැම්මේ බිංදුවයි දශම විස්සයි. මට මෙතන බිංදුවයි දශම එකොළහක් විදිහට කෑෂ් අවුට් එක ලබා ගන්න පුළුවන්. දැන් මම මෙතන මේ විදිහට කෑෂ් අවුට් එක ගන්නවා. ඉතින් මේක ඔයත් try කරලා බලන්න සුපිරිම ගේම් එකක්. ඉවසීමෙන් ප්ලේ කරන්න හැමෝටම සුබ දවසක්.